සන්ධිය කියන්නේ යාපනය පොළ. යාපනය පොළ තමයි යාල් සන්ධිය කියලා කියන්නේ. එතකොට ඒ පාඩමේ පහළට යනකොට සේත්පාඩු ඔන්ඩු. සේත්පාඩු ඔන්ඩු එකේ තියෙනවා ගීතයක්. පාඩරිච් සේමඩුප්පුම් කුරුවාහ පාඩුවෝ. කියන්නේ කණ්ඩායමක් ලෙස මේ පාඩුව කියන ගීතයට සවන් දෙමු. කණ්ඩායමක් ලෙස ගායනා කරමු කියලා කියන්නේ. පළවෙනි පද පෙළට ගියොත් මාංගායි තේංගායි වික්කුමිදන් මලිවායි කායිකරි வாங்குமிதல் சேலை சட்டை துணிமணிகள் சிறப்பாய் வாங்குமிடம் இது. අපි බලමු මොකක්ද ඒකේ තේරුම කියලා. මාංගායි කියනවා අඹ වලට. පළමු කියන අඹ වලට මාංගායි කියන්නේ අඹ තමයි. පළමු කියන්නේ ඉදිච්චා කියන අදහස. කායි කියන්නේ අමු කියන අදහස. එහෙම අදහස් කරලා මාංගායි කියන්නේ අඹ. තේංගායි පොල්. වික්කුමිඩම් විකුණන ස්ථානය. වික්කුමිඩම් විකුණන ස්ථානය. මලිවායි කායිකරි වාංගුමිඩම්. මලිවායි කියන්නේ මලිව කියන්නේ ලාභ. මලිවායි කියන්නේ ලාභෙට. කායිකරි එළවලු. වාංගුමිඩම් මිලදී ගත හැකි ස්ථානය. සේලේ සට්ටේ තුනිමණිහල්. සේලේ සට්ටේ තුනිමණිහල් කියන්නේ සේලේ කියන්නේ සාරි, සට්ටේ කියන්නේ හැට්ට, තුනිමණිහල් කියන්නේ රෙදිපිලි. තිරප්පායි වාංගුම් සන්දේ ඉදු. හොඳින් මිලට ගත හැකි පොළයි මේ. ඊළඟ පේළියේදී කියනවා කීරේ කිලංගු පරුප්පු වහෙයි සීනි සර්කරේ පණං කත්ති. මෝරුම් තයරුම් බලවන්දම් යාරුම් විරුම්බි වංගුමිදම්. කීරේ කියන්නේ පලාවලට, කිලංගු කියනවා අල, පරුප්පු පරිප්පු වහෙයි වර්ග. පලා අල පරිප්පු වර්ග. සීනි සර්කරේ පණං කට්ටි. සීනි හකුරු තල් හකුරු. මෝරුම් තයරුම් බලවන්දම් කියන්නේ මෝරුයි කිරි බොහෝ භාණ්ඩ. යාරුම් විරුම්බි වාංගුවිඩම් කවුරුත් කැමැති මිලට ගන්නා ස්ථානයයි මේ. ඊට පස්සේ පහලින් වුණා ප්‍රශ්නයක්. ඉප්පාඩල් එදු පට්‍රියදු. ඉප්පාඩල් එදු පට්‍රියදු මේ ගීතේ කුමක් ගැනද? ඒක ප්‍රශ්න පදේ වෙන්නේ ඉදු කියන එක. ප්‍රශ්න පදේ වෙන්නේ ඉදු කියන එක. අපි මේකට උත්තරේ ලියනකොට ඉදු කියන එක අයින් කරලා එනොට දානවා සන්දේ කියලා. එනොට දානවා සන්දේ කියලා. එතකොට උත්තරේ එනවා ඉප්පාඩල් සන්දේ වෙනවා. සන්දේ පට්‍රියදු. පාඩ සන්දේ පට්‍රියදු. එදික තේරෙන්නේ නැති අපි යමු එහෙම පහලට. සේත් පාඩු දෙක ක්‍රියාකාරකම දෙක. එක තියෙනවා පඩත්තේ අවධානිප්පෝම් පින්තූරය අවධානය කරමු. කිලේ උල්ල පහත ඇති සොට්කලේ වචන තොඩර්පු පඩුති කලඳුර ජඩුවෝ. කියන්නේ තොඩර්පු පඩුති කියන්නේ වචන සම්බන්ධයෙන් සාකච්ඡා කරමු. පොළේ දර්ශනයක් තියෙනවා. ඒ දර්ශනයේ තියෙනවා නම් කරපු භාණ්ඩ වගේක්. සිංහලෙන් බැලුවොත් මෙතන මේ තියෙන භාණ්ඩ මොනවද කියලා පහින් වචන වගේක් දීලා තියෙනවා. පළවෙනි එකේ තියෙනවා ඉදියාප්ප තට්ටු කියලා. ඉදියාප්ප තට්ටු කියන්නේ ඉදියාප්ප තට්ටු අංක 1. මේ තියෙන ඉදියාප්ප තට්ටු කුට්ටාන්. කුට්ටාන් කියනවා කුඩා තල්කොළ පෙට්ටියේ මේවා දැකලා ඇති. නින්දු පෙට්ටි. නින්දු පෙට්ටි කියනවා පිට්ටු කොට. පෙට්ටි. පෙට්ටි කියන්නේ පෙට්ටිය. 4. පෙට්ටි කියනවා පෙට්ටියට. අංක 4 මේ තියෙන පෙට්ටි කියනවා පෙට්ටියට. හරි. ඊට පස්සේ ළඟ වචනේ කඩහම්. කඩහම් කියන අංක 5. මේ දින අංක 5. අංක 5 කියනවා ලොකු තල්කොළ පෙට්ටිය. ලොකු තල්කොළ පෙට්ටිය. ඊළඟට පායි. පායි කියනවා පැදුර. පායි කියනවා පැදුර. එනංක කරන්න තියෙන මේ ටික ඊළඟට පහළට ගියාම
ඊළඟ ක්‍රියාකාරකමේ තියෙනවා දෙබසක්. செயற்பாடு 3 ஆசிரியரின் உதவியுடன் ஒருத்தமாகிய உதவுවෙන් செய்மடுப்போம் நம் கஞ்சமு வாசிப்போம் කියවමු. සරලකරන ව්‍යාපාරී කියනවා වෙලෙන්දට. අම්මා කියනවා මෙතන අම්මා හෝ නෝනා වෙන්න පුළුවන්. විෂ්ණු ජනනී ජනනී. අපි බලාගෙන මේකට තේරුම මලියු வாங்கு அம்மா வாங்கு லாபை என்ன அம்மா என்ன. வாங்கு பிள்ளைகள் அந்த கடைக்கு போவோம் என்ன ළමයි අර කඩේට යමු. அது என்ன ஜனனி අර මොනවද ජනනි. அது பணம் கட்டி ඒ පණම් කට්ටි ඒ තල්හකුරු. அது நல்லதா එය හොඳයිද ඒවා හොඳයිද. நல்லது உங்களுக்கு வேணுமா හොඳයි එයාටත් ඕනද. ஓம் ஜனனி பணம் கட்டி என்ன விலை. තල්හකුරු விலக்கியது ஒரு குட்டான் 100 ரூபாய். කෑල්ලක් රුපියල් 100යි. මෙන්න පොඩි කෑල්ලක් රුපියල් 100යි. சரி ஒரு குட்டான் தாங்கு. හරි කෑල්ලක් දෙන්න. අංගේ කනක්ක තිරාච්චය පළම්බිරුක්කු. අතන මිදි ගොඩක් තියෙනවා. ஓம் விஷ்ணு இது யாழ்ப்பாணத்தை திராட்சை உங்களுக்கு திராட்சை விருப்பமா. ඔව් විෂ්ණු මේ යාපනයේ මිදි. ඔයත් මිදි වලට කැමතිද? ஓம் எனக்கு நல்ல விருப்பம் ஆனால் இப்ப வேண்டாம். ඔව් ගොඩක් කැමති ඒනම් දැන් එපා කියලා කියනවා. අම්මා අංගේ ලඩ්ඩු මේ අතන ලඩ්ඩු வாங்கில்லையா ගන්නේ නැද්ද? මිලට ගන්නේ නැද්ද? සල්ලි දීලා ගන්නේ නැද්ද? ලඩ්ඩු வேண்டாம் பிள்ளை. ලඩ්ඩු එපා ළමයි. நான் வீட்டிலே செய்கிறேன். මම ගෙදරදී හදලා දෙන්නම්. உங்களுக்கு லட்டு செய்ய தெரியுமா? லட்டு හදන්න දන්නවද? எனக்கு தெரியாது. මම දන්නේ නැහැ. අම්මவுக்கு தெரியும். අම්මා දන්නවා. அது பணம் கிளம்பு. அண்ணன் தல் අකුරු. உங்களுக்கு பணம் கிளம்பு பிடிக்குமா? තල් වලට කැමතිද? ஓம் ஜனனி எனக்கு பிடிக்கும். ஓம் ஜனனி මම කැමතියි. அம்மா இதையும் வாங்கித் தாங்கோ. அம்மா இதையும் வாங்கித் தாங்கோ. அம்மா மேවත් 80 ரூபாய். சரி தாங்கோ. இந்தாங்க 100 ரூபாய். මෙන්න රුපියල් 100. நன்றி. இந்தாங்க மீதி 20 ரூபாய். ස්තුති. ඉතුරු 20. මෙන්න ඉතුරු 20. பிள்ளைகள் இது போதும். நாங்கள் வீட்டுக்கு போவோம். තමයි දැන් ඇති අපි ගෙදර යමු කියලා කියනවා. ඊට පහලින් සොල්ලරින් ටික තියෙනවා. මලියු ලාභයි පණන් ගත්තේ තල්ලකුරු කණක් ගොඩක් විරුප්පම් කැමති ලඩ්ඩු තෙරිම දන්නවාද පණන් කෙලඟු තල්ලල. ඊළඟ කොටසට ගියාම செயற்பாடு 4 කියනවා யாழ் சந்தையில் යාපනයේ පොළෙහි ගානකූරිය දැකගත හැකි පනේ ඕලීලාල් කියන්නේ තල් කොළ වලින් තැනු. පනේ ඕලී කියන්නේ තල් කොළ වලින් තැනු. සියපට්ට තල් කොළෙන් තනමු ලැබුවේ කියන්නේ තල් කොළෙන් හදපු පොරුත්කලෙයුම් භාණ්ඩ උණු ආහාර පොරුත්කලෙයුම් කියන ආහාර වර්ග ආහාර ද්‍රව්‍යයන් පඩම් පාතු පින්තූරය ගලා ලියමු කියලා කියනවා. යාපන පොලේ දක්වන්න පුළුවන් තල් හකුරු තල්වල වලින් හදපු භාණ්ඩ බෙදා ගන්න පුළුවන් ඒවා ලියමු කියලා කියනවා. එයා දීලා දෙන වචන වගේක් ඊට පහලින් ස්තන් වගේක් එක රූප සටහන් වගේක් දීලා දෙනවා. බලන්න. සුලභ කියනවා කුල්ලට. මේකෙන් කුල්ල පණන් කට්ටි කියනවා අර කුඩා තල් හකුරු පෙට්ටිය මේක පණන් කට්ටි කුට්ටා. පාය කියනවා පැදුර. පාය නේද? පායන පැදුර. ඕඩිය කියනවා තල් අල. පණාටු කියනවා තල් ලාටු. අඩහම් කියනවා තල් කොළ පෙට්ටිය. මින්දු පෙට්ටි පිට්ටු කොට திராட்சை மிதி பனங்காய் பணியாரம். பனங்காய் பணியாரம் තල් රස කියලා තල් වලින් හදපු
රසකැලි කැවිලිවට පණංගාය පණියාරම් කියලා කියනවා. ඒක ඉතින් ගලපන්නයි තියෙන්නේ. ප්‍රශ්න කීපයක් තියෙනවා. අහනවා ප්‍රශ්නයකින් உரையாடலை செய்வடுப்போம் සංවාදයට සවන් දෙමු. சரியான விடையின் கீழ் கோடிடுவோம் හරියට සවන් දෙමු. හරි පිළිතුර යටින් ඉරක් අඳිමු. එක இவர்கள் எங்கே இருக்கிறார்கள்? மோகு ඉන්නේ කොහෙද? சந்தையில், கடையில், வீட்டில். මෙයා ඉන්නේ சந்தையில். දෙකෙන් අහනවා විෂ්ණුக்கு வேற சந்தையில் இல்லைங்க விஷ்ணுக்கு பணம் கட்டி வேணும். விஷ்ணுட தல் அல ஓனா பணம் கட்டித்தால் ஹப்புரு ஓனா. விஷ்ணுக்கு திராட்சை வேணும். விஷ்ணுட மிதி ඕනා. විෂ්ණුක ලඩ්ඩු වේணும். විෂ්ණුට ලඩ්ඩු ඕනා. පාඩම් බලපම බලා ගන්න පුළුවන් විෂ්ණුට මොනවද ඕන කියලා. විෂ්ණුට මොනවද ඕන කියලා චුට්ටක් බලන්න. මොනවද චුට්ටක් එක බලන්න. ඒ ඇති. හරි අපි නට அம்மாவுக்கு அம்மாට ලඩ්ඩු செய்ய தெரியும். ලඩ්ඩු செய்ய தெரியாது. මංකල් செய்ய தெரியும். ලඩ්ඩු හදන්න දන්නවා. ලඩ්ඩු හදන්න දන්නේ නැහැ. තල් හකුරු හදන්න දන්නවා. ඊට ලඩ්ඩු නේද? ඊට ලඩ්ඩු. පණන් කිලං කියන වෙලේ තල් අලවල මිල කීයද? 80 රූප වගේ මතක බලන්න. ඊළඟට අපි යමු නම් කොටසට. අපමු செயற்பாடு 6. உரையாடலை செய்வடுப்போம். உரையாடலை வாசிப்போம். இதற்கு சொற்களை எழுதுவோம். සංවාදයේ සාකච්ඡා කරමු. සංවාදයේ සවන් දෙමු. විරුද්ධ පද ලියමු. විරුද්ධ වචන ලියමු. வேண்டும் வேண்டாம். வேண்டும் කියන්නේ ඕනා. வேண்டாம் කියන්නේ එපා. தெரியும் කියන එකේ විරුද්ධ පදේ தெரியாது අපිට හම්බ වුණා. தெரியாது. முடியாது. விரும்பவில்லை. විරුද්ධமில்லை. තව එකක් මම මෙතනම කියන්නම්. ඒකත් මේකෙන් හොල දෙන්නම්. போதும் කියන එකේ විරුද්ධ පදය போதாது. ඒකත් ලියා ගන්න වෙන වචනයක් විදියට. போதும் කියන විරුද්ධ පදේ போதாது එක වෙන වචනයක් විදියට ලියා ගන්න. හරිද? හොඳයි. අපි මේ ප්‍රශ්නෙට එමු. එතෙන් තමයි செயற்பாடு 7 අතේ තියෙනවා சோடிகளா இணைவோம். சோடிகளாக இணைவோம். சோடிகளாக இணைவோம். வினாக்களை வினவுவோம். பேசி பழகுவோம். ඒ කියන්නේ යුගල වශයෙන් එකතු වෙමු. ප්‍රශ්න කරමු. කතාව පුරුදු වෙමු. உங்களுக்கு தோசை வேண்டுமா? ඔයාලට තෝස ඕනද? ඒතර වෙන්න පුළුවන්. உங்களுக்கு පටන් ගන්නෙ එනක්කු කියලා. එතකොට එනක්කු කියන එකත් එක්ක අපි දානවා තෝසේ නම් තෝසේ. ඔව් තෝසේ තියෙන තෝසේ එනක්කු තෝසේ வேண்டும் කිව්වොත් ඕනේ. வேண்டாம் කිව්වොත් එපා. உங்களுக்கு பணம் කියලා විරුප්පම. ඒතර එනක්කු කියලා පටන් ගන්නෙ පණන් කියලාකු විරුප්පම. කැමතිනම් විරුප්පම, කැමතිනම් විරුප්පම ඉල්ලේ. මුල් සෝරු ගෝදුමා වඩ බත් ඇද්ද? போதும். எனக்கு சோறு போதும். வட பத் ඇති. උඹ සෝරු போதாது වඩ බත් මාදී. உங்களுக்கு ලඩු செய்ய தெரியுமா? ලඩු හදන්න දන්නවද? எனக்கு ලඩු செய்ய தெரியும். දන්නවා. தெரியாது දන්නේ නැහැ. ඔතෙන්කන් තමයි පාඩම තියෙන්නේ. අපි පාඩම වෙනස් වෙනවා. අපේ සංඛ්‍යා වලට යනවා. මේ පාඩම මෙතනින් නතර කරලා දෙවෙනි කොටසේ සංඛ්‍යාට එක්ක කතා කරමු.